පිනයට බලපෑ ඇති අධික වැසි සහිත කාලගුණික තත්ත්වයත් සමග ඇති වූ ආපතාවලින් මියගිය ගණන 17ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. අප දැන් දුරකථනයෙන් සම්බන්ධ කරගන්නවා ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂ ප්‍රදීප් කොඩිපිලි මහතා. අයිබෝවන් කොඩිපිලි මහතා, අපි කැමති පවතින තත්ත්වය පිළිබඳව සවිස්තර වාර්තාවක් දැනගන්න. මේකම කොළඹ කඩුවෙල එකම කම්පා දිස්ත්‍රික්කයේ බොහෝ ස්ථාන දැන් ජලෙන් යට වෙමින් පැවතුන ඊරාත්‍රිදී කම්පා රෝහල් පරිසරයේ ජල ගැලීම් තත්ත්වයක් වී ඇති වුණා. ශ්‍රී ලංකා නාවික හමුදාවේ සහ යුද හමුදාව සහයෝගය ඇතිව අඛණ්ඩව එම ජනතාවට ඉවත් කිරීමේ කටයුතු සිදු කරනවා. එකම මේ වෙන විට පුද්ගලයන් 6000කට වැඩි ප්‍රමාණයක් සාවකාලිකව මධ්‍යස්ථාන 77ක් පුරාවට රඳවලා තිබෙනවා. මේ තත්ත්වය වෙනස් වී හැකි කිසිවිටත් අත්නගලු ගොයත් කැලණි ගඟේ බලපෑම් දෙකම හිඳ තමයි මේ තත්ත්වය ඇති වෙලා තින්නේ. ඊයේ දිනේදී අද දිනේදී අඩු වර්ෂාපතනයක් වාර්තා වෙලා තිනෝ. දැන් ජලය පැත්ත යමින් පවතින බොහෝ තැන්වල එතෙක් සමහර නිවෙස් සමහර ස්ථාන පාර මාර්ග කඩුවෙල පිසුම් මාර්ග කඩුවෙල මාර්ගයන් ඇතුළේ මේ මාර්ග රැත්තක විශේෂයෙන් කම්පා දිස්ත්‍රික්කයේ මාර්ග රැත්තක් මේ වෙන විටත් ජලයෙන් යට වෙලා පවතින. මම හිතන්නේ මේ විකල්ප මාර්ග ගැනීම සඳහා ශ්‍රී ලංකා පොලිසිය ආධාර සහිතව ඉම් මට්ටමේ කටයුතු සිදු කර ඊයේ දිනේදී ශ්‍රී ලංකා නාවික හමුදාව වායු මාර්ග දෙපාර්තමේන්තුවේ යම් උපකරණ ප්‍රමාණයක් පෙරා ගැනීම සඳහා උපරිම දායකත්වයක් ලබා දුන්නා. විශේෂයෙන්ම ජනතා ඉවත් කිරීම සහ ආරක්ෂිත ස්ථානවලට රැගෙන යාමට මේ වෙන විටත් අපි කටයුතු කරමින් පවතිනවා. බොහොම ස්තුතියි තොරතුරු ගෙනාවට. දිස්ත්‍රික්ක හතරක ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ 19කට නිකුත් කළ නායම් පිළිබඳව රතු නිවේදන තව දුරටත් බලාත්මකයි. අපි දැන් බලමු මේ රාත්‍රියේ සිදු වූ සිදුවීම් කිහිපයක් වෙත. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.